මේ වීඩියෝෙන් කතා කරන්න යන්නේ මෙන්න මේ විදිහට කොහොමද ටියුටෝරියල් zoom in සහ zoom out කරගන්න කියලා. ඉතින් ඔයා මේ වීඩියෝස් දිගට බලන්න කැමති නම් අනිවාර්යෙන් channel එක subscribe කරලා දිගටම එකතු වෙලා ඉන්න. මොකද ඉස්සරහට මේ විදිහේ ගොඩක් වැදගත් ටියුටෝරියල්ස් ඔයාලට මේ channel එකෙන් බලා ගන්න පුළුවන් වෙන නිසා. අද වීඩියෝ කතා කරන්න යන්නේ කොහොමද ඔයා කලින් දැක්කා වගේ ටියුටෝරියල්ස් විතරක් නෙවෙයි ඕනම වීඩියෝ එකක් zoom in සහ zoom out කරන්නේ මේ Filmora එකේ අලුත්ම ලබා දීපු keyframes use කරලා කියලා. ඉතින් මීට කලින් මම කරා මේ Filmora keyframes ගැන සම්පූර්ණ වීඩියෝ එකක්. ඉතින් ඔයාට පුළුවන් මේ වීඩියෝ එක මේ දැන් වටන කාඩ් එකෙන් ගිහිල්ලා බලන්න. එහෙම නැත්නම් description එකේ link එකක් දාලා තියන්න. මේ වීඩියෝ එකේ මම සම්පූර්ණයෙන්ම කතා කරා මේ keyframes මොනවද මේවා use කරන්න. හරි ඉතින් මම software එක open කරගත්තා. ඉතින් මෙතනදී මම මේකට වීඩියෝ clip එකක් use කරන්න ඕනේ. ඉතින් මෙතනදී මම use කරන්නේ මේ Filmora series එක පටන් ගත්ත දවසේ ඉඳන් මම පාවිච්චි කරපු එකම වීඩියෝ ක්ලිප් එක. ඉතින් මට ඇත්තටම හිතා ගන්න බැයි මම මේක දිගටම යූස් කරන්න කියලා. කොහොම වුණත් අද වීඩියෝ එකේදීත් ඒ වීඩියෝ ක්ලිප් එකම තමයි මම යූස් කරන්නේ. ඉතින් ඒ වීඩියෝ ක්ලිප් එක තමයි මේවට තියෙන්නේ. මීට කලින් ටියුටෝරියල්ස් වලත් මම ගොඩක් ටියුටෝරියල්ස් වල මේ වීඩියෝ ක්ලිප් එක යූස් කරා. අපි දැන් බලමු මේ zoom effect එක කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මෙතනදී මම මුලින්ම ඔයාලට කියලා දෙන්නම් කොහොමද ඕනම වීඩියෝ එකක් crop කරලා ඒක ඔයාගේ frame එකේ ගානට zoom කරගන්නේ කියලා. ඊට පස්සේ මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ keyframes use කරලා වීඩියෝ එකක් zoom කරගන්න කියලා. ඉතින් මෙතනදී ඔයාලට මේ පළවෙනි කොටස වැඩක් නැහැ කියලා හිතෙනවා නම් ඔයාලට පුළුවන් පල්ලෙහා දාලා තියෙන time stamp use කරන්න. ඉතින් ඒ time stamp දාලා තියෙන නිකන් නෙවෙයි. ඔයාලට මේ වීඩියෝ එකක් තියෙන තැනත් බලා ගන්නවට අවශ්‍ය කොටස විතරක් බලන්න තමයි ඒවා දාලා තියෙන්නේ. ඒක නිසා ඔයාලට පුළුවන් ඒවා use කරන්න. ඉතින් මුලින්ම කතා කරමු crop and zoom option එක ගැන. ඉතින් අපි හිතමු ඔයාලට ඕන මේ වීඩියෝ එකේ කොටසක් විතරක් ඔයාගේ frame එකට include කරන්න. ඉතින් එතනදී ඔයාලට පුළුවන්කම තියෙනවා මේ වීඩියෝ එක right click කරන්න. right click කරලා බලන්න බලන්න crop and zoom කියලා මෙන්න මේ විදිහට option එකක් තියෙනවා. ඒක shortcut එක තමයි alt plus c කියන්නේ. ඉතින් මේකට ගියාම ඔයාලට මේ විදිහේ option එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට පොඩි මේ guideline එකක් වගේ එකක් තියෙනවා. ඉතින් මේක ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට drag කරලා ඔයාලට අවශ්‍ය ටික අවශ්‍ය කොටස විතරක් මේ විදිහට select කරගන්න. ඉතින් ඊට අමතරව ඔයාලට මෙතන පල්ලෙහා බලා ගන්න පුළුවන් ratio කියලා. ඉතින් මේ කියන කොටස මම ඊට කලිනුත් මගේ වීඩියෝ එකකදී කතා කරා. ඔයාලා බැලුවත් දන්නේ අර shorts හදන විදිය ගැන මම කරා වීඩියෝ එකක් මේ Filmora software එක use කරලා. ඒකදී මම කතා කරා මේ සම්බන්ධයෙන්. කොහොමවත් ඔයාලට පුළුවන් මෙතනදී ඔයාලට අවශ්‍ය aspect ratio එක select කරගන්න. ඉතින් මෙතන ඔයාලට අවශ්‍ය aspect ratio එකක් නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේ custom කියන එක select කරලා ඔයාලට අවශ්‍ය විදිහට මෙතනදී aspect ratio එක select කරගන්න. උදාහරණයක් විදිහට මම මෙන්න මේ විදිහට මේකේ frame එක තියලා මේ window එක okay කරගන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා අර වීඩියෝ එක මෙන්න මේ විදිහට crop වුණා. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් මේ පැත්තේ bezels දෙකක් තියෙනවා. ඉතින් ඔයාලට මේ bezels දෙක නැති කරගන්න ඕන නම් ඔයාලට මෙතනදී එක click එකෙන් මේ bezels දෙක නැති කරගන්න පුළුවන්. මෙතනදී ඔයා කරන්න ඕන right click කරලා crop to fit කියන මෙන්න මේ option එක click කරන්න ඕන. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් අර කලින් තිබ්බ bezels දෙක නැති වෙලා ගියා. ඉතින් මේක නත් මීට කලින් කරපු වීඩියෝ එකදී මම කතා කරලා තියෙනවා. ඉතින් මෙතනදී crop and zoom කියන option එක නැවතත් ගියොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන තියෙන තව option එකක් pan and zoom කියලා. ඉතින් මේ pan and zoom කියන option එකෙත් ඔයාලට පුළුවන් use කරන්න. ඉතින් මෙතනදී වෙන්නේ සරලව දැන් ඔයාලට බලා ගන්න පුළුවන් කලින් මම කරපු zoom මේ කියන්නේ crop කරපු එකේ කිසිම animation එකක් නැහැ. නිකම්ම crop වෙලා ගියා. හැබැයි මෙතනදී අපිට මේකේදී animation එකක් විදිහට මේක create කරන්න පුළුවන්. මම මෙතනදී 16:9 aspect ratio එක දාගන්න. දාගෙන ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන මේ end කියලා තියෙන frame එක මේ විදිහට select කරනවා. ඉතින් ඔයාලගේ select වෙලා ඇත්තේ ওই විදිහට. එහෙම වුණොත් ඔයාලට පුළුවන් මෙතන මේ end කියන එක select කරන්න. select කරලා ඔයාලට තියෙන මේ විදිහට අපි හිතමු මට ඕන මේ ටිකේ කියලා මම මේ විදිහට මේක තියලා මේක okay කරනවා. දැන් මේ වීඩියෝ එක play කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අර මම කලින් කිව්වා වගේ animation එකක් එක්ක තමයි මේක දැන් zoom in වෙන්නේ. ඉතින් මම මේක control Z press කරලා undo කරගන්න. ඉතින් anyway මෙතනදී නැවතත් crop and zoom කියන option එකට ගිහලා pan and zoom කියන එකට ගියොත් ඉතින් ඔයාලට පුළුවන් මේ starting point එකත් මේ විදිහට වෙනස් කරන්න ඔයාලට අවශ්‍ය විදිහට. මෙතන නැවත 16:9 දාගන්න. ඉතින් අපි හිතමු මෙතන ඉඳන් මෙන්න මේ කොටස ඉඳන් මෙන්න මේ end කියන එක තැනට එනකන් තමයි ඔයාලට මේකෙදිදී zoom in නෙමෙයි zoom out effect එකක් වගේ තමයි මෙතනදී create වෙන්නේ. ඉතින් ඒ විදිහට ඕනේ කියලා දැන් මම මේ window එක okay කරොත් ඔයාලට බලා ගන්න පුළුවන් මේක මෙන්න මේ විදිහට play කරද්දී අන්න අර විදිහට මම අර කලින් select කරපු location එකට මෙතනදී වීඩියෝ එක ගියා. ඉතින් මෙතනදී zoom out effect එකකුත් නෙමෙයි නිකන් මේ විදිහට නිකන් move වෙන effect එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔය ටික තමයි ප්‍රධාන වශයෙන් මේ zoom option දෙකේ තියෙන්නේ. ඉතින් මම හිතනවා තේරෙන්නේ නැති කියලා කියපු දේවල්. ඉතින් තේරෙන්නේ නැති දේවල් තියෙනම් මම කලින් කියන වගේ අනිවාර්යෙන් comment එකක් දාන්න.
එහෙම නැත්නම් මට ගෲප් එකට මැසේජ් එකක් දාන්න. ඉතින් ගොඩක් දුරට ප්‍රයිවට් මැසේජ් එවන්න එපා. ගෲප් එකටම දාන්න. මම අනිවාර්යෙන් ඒවට රිප්ලයි කරනවා. අපි දැන් බලමු කොහොමද keyframes use කරලා මේ කලින් කිව්වා වගේ වීඩියෝ එකක් කොහොමද zoom in සහ zoom out කරගන්නේ කියලා. හරියට මේ මම මගේ ටියුටෝරියල් zoom in සහ zoom out කරනවා වගේ. එතනදී මම ඉතින් අනිත් හැමදාම වගේ use කරන වීඩියෝ ක්ලිප් එක මේකට import කරගන්න. මෙන්න මේ beach එකේ ක්ලිප් එක මේක විදිහට timeline එකට fit කරගත්තා. හරි අපි දැන් බලමු කොහොමද keyframes use කරන්න කියලා. ඉතින් මෙතනදී සරලව ඔයාලට කරන්න තියන්නේ වීඩියෝ එක double click කරන්න, animation, customize කියන එකට ගියාම ඉතින් keyframe window එක තියෙනවා. නැත්නම් මෙතන මේ තියෙන plus mark එක click කරනවා. click කරාම මේ විදිහට බලා ගන්න පුළුවන් window එක තියෙනවා. හරි ඉතින් මේ විදිහට keyframe එක add කරගත්තාම ඊළඟට ඔයා කරන්න ඕන මේ විදිහට play head එක ටිකක් ඉස්සරහට අරන් යන්න. ඔයාගේ animation එක කොච්චර දිග් වෙන්න ඕනද කියලා. ඉතින් ඔයාගේ animation එක අපි හිතමු ඔයාට quick zoom in effect එකක් ඕනේ කියලා. ඒ කියන්නේ ටක් ගාලා වැඩි වෙලාවක් නැහැ තප්පරකින් විතර ටක් ගාලා zoom in වෙන්න ඕන. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහේ පොඩි දුරක් මේ කියන්නේ මේ keyframe එක සහ play head එක අතර ඉතාමත් පොඩි දුරක් මේ විදිහට select කරගන්න. එහෙම නැත්නම් ඔයාට ඕන නම් හිමීට zoom in වෙන්න නම් වීඩියෝ එක ඔයාලට පුළුවන් ටිකක් මේ විදිහට දිග පරාසයක් ඒ කියන්නේ මේ keyframe එක සහ play head එක අතර තියෙන දුර වැඩි කරන්න. ඉතින් මෙතනදී මට ඕන quick zoom එකක්. ඒක නිසා මම මේ විදිහට keyframe එක සහ play head එක අතර තියෙන දුර ඔය විදිහට අඩු වෙන්න තියාගෙන මම කරන්නේ මෙතන මේ scale එක ටික් කරන මේ විදිහට වැඩි කරනවා. ඒ වගේම මම මෙතනදී ඔයාලට පෙන්වන්න නිසා මම හිතමු මට මේ position එකත් මේක වෙනස් කරගන්න ඕනේ කියලා. ඉතින් මේ keyframe එක උඩ කියන්නේ මේ keyframe එක select වෙලා තියෙදි තමයි ඔයා මේ හැම adjustment එකක්ම කරන්න ඕන. මොකද එහෙම නැති වුණොත් ඔයාගේ මේ හැම movement එකක්ම animation එකත් විදිහට තමයි සිද්ධ වෙන්නේ. ඉතින් මේ ගැන සම්පූර්ණ වීඩියෝ මම ඊට කලින් කරලා තියෙනවා. ඉතින් මේ keyframes ගැන සම්පූර්ණයෙන් දැනගන්න ඕන නම් මේ වීඩියෝ එක බලන්න. description එකේ දාලා තියෙන link එක ඒක බලන්න. හරි ඉතින් ඔන්න මම මේ විදිහට select කරගත්තා කොටසක්. දැන් මේක play කරලා බලමු. ඔයාලට බලා ගන්න පුළුවන් අර මම කලින් select කරපු කොටසට ඔන්න විදිහට ටක් ගාලා quick zoom in effect එකක් add වෙලා තියෙනවා. ඉතින් ඔයාලට මම පෙන්නන්නම් මේ විදිහට මේකේ length එක වැඩි කරලා ඔන්න විදිහට මම එන length එකක් දැම්මා. ටිකක් වැඩි length එකක් select කරා. දැන් ඔයාලට බැලුවොත් ඔයාලට පේනවා ඇති එන හිමිහිට තමයි මේකේ zoom in effect එක වෙන්නේ. ඉතින් තාම වෙනවා. හරි ඔන්න ඔය විදිහට. ඉතින් අපි දැන් බලමු ඉතින් zoom out effect එකත් ඔය විදිහට තමයි හදන්නේ. ඉතින් zoom out effect එකත් ඔය විදිහටම තමයි හදන්නේ. ඉතින් ඒකත් මම හදලා පෙන්නන්නම්. හරි ඉතින් මම ඔන්න ඔය විදිහට ටක් ගාලා keyframes දෙකක් add කරගෙන නැවත zoom in effect එකක් හදාගත්තා. මොකද zoom in effect එකක් නැතුව out effect එකක් පෙන්වන්න බැරි නිසා. හරි ඉතින් ඊළඟට මම කරන්නේ මේ විදිහට ටිකක් play head එක ඉස්සරහට අරන් ගිහිල්ලා නැවතත් මෙතනදී add කියන මෙන්න මේ button එක click කරලා අලුත් keyframe එකක් add කරගන්නවා. add කරගෙන මම කරන්නේ නැවතත් මට මේ zoom out effect එකක් quick zoom out effect එකක් ඕන. ඒක නිසා මම කරන්නේ මේ විදිහට keyframe එක සහ play head එක අතර length එක ওই විදිහට අඩු වෙන්න තියලා මේකේ scale එක මෙතන මේවට බලා ගන්න පුළුවන් ඉස්සරින් තියෙන මේ විදිහට කැරකෙවිච්ච ඊතලයක් මේක click කරනවා. click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් scale එක undo වුණා. ඊළඟට position එකත් මේ විදිහට අර කැරකෙවිච්ච ඊතලේ කියන undo button එක මේ විදිහට click කරනවා. click කරාම ඔයාලට බලා ගන්න පුළුවන් අර තිබ්බා වගේම මොකද්ද මේ වීඩියෝ එක frame එකට fit වුණා. දැන් අපි මේක මම පොඩ්ඩක් මේ විදිහට මේ keyframe අතර දුර වැඩි කරගන්නම්. මොකද චුට්ටක් හරි මේක පොඩ්ඩක් slow එකේ පෙන්න ඕන නිසා. දැන් මම මේක play කරන්න. ඔයාලට බලා ගන්න පුළුවන් අන්න ඒ විදිහට අර තිබ්බ frame එකටම නැවතත් මේ වීඩියෝ එක ආවා. ඉතින් ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම ඕනම වීඩියෝ එකක් zoom in සහ zoom out කරගන්න. ඉතින් මේක විශේෂයෙන් ඔයා ටියුටෝරියල් කරනවා නම් හරියට මේ මං වගේ ඔයාට මේක ගොඩක් වැදගත් වේවි. මොකද ඔයාට එතකොට ඔයාගේ ඔඩියන්ස් එකට හරියටම පෙන්වන්න පුළුවන් දෙයක් තියෙන තැනක් zoom කරලා. මොකද ගොඩක් අය YouTube එකේ වීඩියෝස් බලන්නේ ෆෝන් එකකින්. ඉතින් මේ විදිහේ ටියුටෝරියල් මේ වගේ ටිකක් ටියුටෝරියල් එකක් ඔයාට තේරෙනවා ඉතින් ෆෝන් එකෙන් බලද්දී අර පොඩි ස්ක්‍රීන් එකේ මෙලෝදියක් පේන්නේ නැහැ. කොහොමුණත් zoom කරාම මේක ගොඩක් හොඳට බලා ගන්න පුළුවන්. විශේෂයෙන්ම ඇඩ්වාන්ස් ටියුටෝරියල්ස් එකක් කෝඩින් වගේ ටියුටෝරියල්ස් කරනවා නම් පට්ටම වැදගත් මේ ෆීචර් එක. anyway ඔන්න ඔය විදිහට තමයි ලේසියෙන්ම zoom in සහ zoom out effects create කරගන්න. ඉතින් මෙතනදී zoom in සහ zoom out effects වලට අමතරව මම තවත් දේවල් කිහිපයක් කියලා දුන්නා. ඒ වගේම මේ keyframes ගැන හැමදේම දැනගන්න ඕන නම් ඔයාලට පුළුවන් මීට කලින් කරපු වීඩියෝ එක බලන්න. description එකේ link එක දාලා තියෙනවා. ඒ වගේම මතකතුව අපි Discord server එකට join වෙන්න. channel එකත් අනිවාර්යෙන් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. මොකද මේ විදිහේ videos ඉස්සරහටත් ඔයාලට දිගටම බලන්න පුළුවන් ඒ විදිහට වැඩේ කරොත්. එහෙනම් ඉතින් මේ විදිහේ තවත් අලුත් වීඩියෝ එකකින් ළඟදීම හමු වෙමු.